කෝල් එක අවරයි සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. පන්ති පටන් ගමු. ලයිව් ගිහිල්ලා එක ගෙදරක මලීෂියාලා ගෙදර සම්බන්ධ වෙන්න දෙයක් නැහැ කියලා දැන් රෙකෝඩ් එක මට අමතක වෙලා රෙකෝඩ් කරන්න රෙකෝඩ් එකක් දැම්මා. හරි. එතකොට මේ number systems සංඛ්‍යා පද්ධති තාම වැදගත් මේ පරිගණක විද්‍යාවේදී ඕවට ආපහු තමයි ළමයි පොඩ්ඩක් මේ ආපස්සට යන්නේ. හරි. එහෙනම් මේ කිසි කෙනෙක් ආපස්සට යන්නේ නැතුව මේ අභියෝග ජය ගන්න ඕනේ නේද? අමාරු විශ්යන් කරලා ඒ අභියෝග ජය ගත්තොත් තමයි ඔයාලට ඉදිරියට යන්න පුළුවන් සහ ඔයාලා ලොකු ප්‍රසාරණයක් තියෙන පුජ්‍යලෙක් බවට පත් වෙනවා. ප්‍රසාරණ ශක්තිය වෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ අපි අමාරු විශ්යන් කරලා තිබුණොත් අපි මාකට් එකට ඉල්ලන මිනිස්සු බවට පත් වෙනවා. හරි අපිට මාකට් එකට යන්න නෙමෙයි ඕනේ. අපිට මේ අමාරු විශ්යන් කරලා සම්බන්ධව දැනුම සහ විහාර සම්බන්ධව අත්දැකීම් අපසතු තියෙන්න ඕනේ. නැත්නම් අපිට බෑ මේ පෙරලියක් ඇති කරන්න. සමතර තියාගන්න මේ සංඛ්‍යා පද්ධති ඊට පස්සේ එනවා බූලියන් ඇල්ජිබ්‍රා ඊට පස්සේ එනවා ලොජික් ගේට්ස්. මේවා තමයි පරිගණක විද්‍යාවේ වැදගත්ම කොටස් ටික. හරි. නිසා කිසි කෙනෙක් බය වෙන්න එපා මේ දැන් වාරට නම්බර් සිස්ටම්ස් මම කරද්දි චූටි ගැටලුවක් ආවොත් ඒවා යාළුවොත් එක්කත් කතා කරන්න තනියෙන් උත්සාහ කරන්න මේවා අවබෝධ කරගන්න බැරි නම් මේ පන්තියේදී ප්‍රශ්න අහන්න. ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. අහලා අපිට අපහැදිලි තැන් පැහැදිලි කරගෙන යන්න පුළුවන්. දැන් බය වෙන්න කිසිම දෙයක් නැහැ. දැන් අපි පළවෙනි එකකේ ඉවරයි දෙවෙනි එකකේ ඉවරයි. දැන් තුන්වෙනි එකකට ඇවිල්ලා ඉන්නේ. ඒතකොට මේ තව දවස් ටිකකින් තුන්වෙනි එකකේ සෑහෙන්න කවර් කරන්න පුළුවන්. එහෙනම් කිසිම ගැටලුවක් නැහැ. අපිට ප්‍රශ්න පත්‍රات ගොඩක් කරගන්න පුළුවන් වෙයි. බැරි වුණොත් අමතර පන්ති දානවා ඔන්ලයින්. දාලා කරනවා. ඊට අමතරව දැන් එන මාසේ මුල් සතියේ ඉඳලා පටන් ගන්න බලාපොරොත්තු වෙන ආයතනෙත් පන්ති. ඒ කැමතියට ආයතනයට එන්න පුළුවන්. ඇවිල්ලා මෙහි ඒකට ප්‍රැක්ටිකල් මෙහි මාත් එක්කම කරන්න පුළුවන්. ගණිතේට මෙහෙදිම හදනවා ගණිත ගැටලු විසඳ ගන්න පුළුවන් මාත් එක්කම එකතු වෙලා ළමයි කරන්නේ ළමයි එක්ක කතා කරන්න පුළුවන්. නේද? ඕපාදූප ගම්මැදහැලි නෙමෙයි විශේෂයට අදාළ. හරි. එහෙනම් අපි යමු මේ චූටි නෝට් එකක් ලියාගෙන ඊට පස්සේ ගණන් හදන කටයුතු වලට යමු. හරි. මේ සතිය අපි මේ ටික ලියාගත්තා. පරිගණක පද්ධතිය තුළ දත්ත නිරූපණය සංඛ්‍යා පද්ධතිය හැඳින්වීම. ඊට සංඛ්‍යා පද්ධතිය අපි හතරක් කරනවා. මේ හතර ගැන අපි කතා කරුවා. පරිගණකයේ දත්ත නිරූපණය සඳහා ද්විමේය සංඛ්‍යා භාවිතය ගැන අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ දශමයේ සංඛ්‍යා පද්ධතිය සහ ඒක සංඛ්‍යාවක් ප්‍රසාරණය කරලා ඒක ගැන සහ ඒකේ බර සාධකය මොකක්ද කියන එක අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ මේක මේ මොකක්ද කවුන්ටිං ෆ්‍රේම් එකකට ගණක රාමුවකට දාලා අපි ඒක සංඛ්‍යාවක් ගණක රාමුවකට දාලා ඒක පොඩ්ඩක් අධ්‍යයනය කරුවා 10 පාදයේ සංඛ්‍යාවක්. දකින්න පොඩි ගැටලුවක් ඇවිල්ලා වාෂින් හරි භාෂිනී කියන රෙකෝඩ් කරන්න කියලා රෙකෝඩ් කරනවා භාෂිනී මේ රෙකෝඩ් එක මම දැම්මා මොකද මේ මට අමතක වෙලා තිබ්බේ අර වෙන ළමයෙක්ට එන්න බෑ කියලා. සචිනි නෑ නේද? සචිනි මට කෝල් එකක් දුන්නෙත් නෑ කතා කරෙත් නෑ. හරි එතකොට මේ කැඩි කැඩි ඇහෙනවා කියලා කියන්නේ කාටද? සයුරු නේද? විනාඩියක් ඉන්න පුතේ. චතුර මාව ඇහෙනවද හොඳට? උමේෂා මාව ඇහෙනවද? ඔව් සර්. යුත්මි මාව ඇහෙනවද හොඳට?
යුත්නි කියනවා ඔව් ඇහෙනවලු යුත්නිටත්. එතකොට මේ භාෂිනී මාව ඇහෙනවද හොඳට? ඔව් සර්. හරි එහෙනම් දැන් අර මේ කැඩි කැඩි ඇහෙනවා කිව්වේ කවුද? සයිරු නේද? සයිරු චූට්ටක් බලන්න ඔයාලගේ මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ චුටි අඩුවක් සිග්නල් අඩුවක් තමයි මට දැනෙන්නේ. ඔයාලා පොඩ්ඩක් රවුටර් එකක් භාවිත කරනවා ඒක පොඩ්ඩක් ස්ථානය වෙනස් කරලා ටිකක් ඉහළ ස්ථානයක තියලා ඒ වගේ පොඩ්ඩක් හරි ගස්ස ගන්න. මොකද කැඩි කැඩි ඇහෙනවා නම් එක්කෝ මගේ සිග්නල් වල දෝෂයක් එහෙම නැත්නම් ඔයාලගේ සිග්නල් වල දෝෂයක් මගේ සිග්නල් වල දෝෂයක් නම් ඔක්කොටම කැඩි කැඩි ඇහෙන්න ඕනේ. සයිඩ් චුට්ටක් බලන්න ජයතිලක නේද අපේ රයිට්. හරි එහෙනම් අපි මේ ඉදිරියට ගමන් කරනවා. හරි එතකොට අපි මේ එන්ඩ් එකට ගියා එතන එදා අවසානට ගියා ගිහිල්ලා අද 21/3/2017 එතකොට අපි ඒක දිනේ දාගන්නකො පුතාලා 21st March 2021 දිනේ දාගන්න. හරි එතකොට උදාහරණයක් ලෙස දැන් අපි එදා කතා කරුවා එදා මෙතන ඉගෙන ගත්ත ඉහත සඳහන් සංඛ්‍යා ඝනක රාමුක නිරූපණය කිරීමේ 10 පාදේ සංඛ්‍යාවක්. එතකොට මේ පොතේ තියෙන සංඛ්‍යාවක් පහත සඳහන් දශමයේ සංඛ්‍යාව නිර්මාණය වී ඇති ආකාරය සලකා බලමු. මෙතෙන් මේ දශමයේ සංඛ්‍යාව ගත්තාම 302.75යි. මේ දශම සංඛ්‍යාවේ තියෙනවා පූර්ණාංශයයි දශමාංශයයි දෙකම තියෙනවා. දැන් අපි කලින් කතා කරුවේ අපි මේ පරිවර්තනය කරුවේ පූර්ණාංශය විතරයි. නමුත් මේකේ දශමාංශයකුත් තියෙනවා. ඔයාලට දශමාංශය සම්බන්ධව ගොඩාක් දේවල් නැහැ. නමුත් දශමාංශය සම්බන්ධව කතා කරන්න බලාපොරොත්තු වෙන ටික දුරක් ගියාට පස්සේ දැම්ම කතා කරන්න ගියොත් මේක පැටලි සහිත වෙනවා. එතකොට මේකේ පූර්ණාංශය ගත්තාම පූර්ණාංශයේ පැත්ත නිරූපණය වෙන්නේ 10 බිඳුව බලය 10 පළවෙනි බලය 10 දෙවෙනි බලය විදිහට. දශමාංශයේ පැත්තට 10 ඍණ 1 10 ඍණ 2 ආදී වශයෙන් ගමන් කරනවා. එතකොට ඒක තවදුරටත් ගත්තාම අපි බෙදීමක් තමයි සිද්ධ වෙන්නේ එතනදී. 7 වැඩි කිරීම 10 ඍණ 1 කියන්නේ 10න් 7 කියන එක. 5 වැඩි කිරීම 10 ඍණ 2 කියන්නේ 100න් 5 කියන එක. හරි 100 බෙදීම 5 100 බෙදීම 5 100 5න් බෙදන්න බැරි හින්දා බිඳුවක් එනවා ආයෙත් 0.05 එන්නේ. එතකොට 100න් කෑලි 5ක් 100න් කෑලි 5ක් කියන එක අපි දශමය අගයක් විදිහට 0.05 විදිහට නියෝජනය කරනවා. හරි 10න් කෑලි 7ක් කියන එක 0.7යි විදිහට නියෝජනය කරනවා. 10න් කෑලි 7ක් 100න් කෑලි 5ක් නම් 0.05යි. 10න් කෑලි 3ක් නම් 0.03යි. 10න් කෑලි 3ක් නම් අන්න ඒ විදිහට තමයි අපි මේක නිරූපණය කරන්නේ. එහෙනම් මේකේ පොඩි සටහනක් දාගන්නකො. මේකේ දෙපැත්තෙම තියෙනවා. එක පැත්තක දකුණු පැත්තේ තියෙනවා ඒක මේ අර මම ඊතල ගහලා ඒ ආකාරයට සුළු කරන විදිහත් වම් පැත්තේ තියෙනවා මේ මොකක්ද මේ expanded notation එකට ගිහින් මේ සයිරු මේ සයිරුට කැඩි කැඩි ඇහෙන්නේ කියනවා මේ අංජුලා මාව ඇහෙනවද හොඳට? ඔව් සර්.
එක්කෙනෙක්ට කැඩි කැඩි එනවා කියන්නේ යාගේ සිග්නල් ගැටලුවක් වෙනවා සයිරෝ. සයිරෝ දැන් ඔයාලට සිග්නල් ගැටලුවක් තියෙනවා මම මේක රෙකෝඩ් කරනවා. රෙකෝඩ් එකේ ලින්ක් එක දාන්නම් ඔයාලට. මට WhatsApp වලට රික්වෙස්ට් එකක් දාන්න මේ රෙකෝඩ් එක වන්න කියලා. සම්බන්ධ වෙන්න බැරි නම් එතකොට මම WhatsApp එකට දාන්නම් මේ ලින්ක් එක. පාඩම ආයෙත් ඔයාලට ගෙදරදී බලන්න පුළුවන්. හරි. ඊළඟ එක ද්විමය සංඛ්‍යා පද්ධතිය. පරිගණකයක් ක්‍රියා කරනු ලබන්නේ විදුලි බලය උපයෝගී කරගෙන බව අප කවුරුත් දන්නා දෙයකි. ඔයාලා හැම කෙනෙක් දන්නවා පරිගණකයට විදුලි බලය අවශ්‍යයි. ලැප්ටොප් එකක් ගත්තොත් ඒක බැටරියකින් ආරෝපණය වෙනවා. ඒක සිතත් විදුලි බලය අපිට මේ දෙයට අවශ්‍යයි. නමුත් මෙහි විශේෂත්වය වන්නේ මෙහිදී විදුලි ධාරාව ඇත නැත යන අවස්ථා දෙක සැලකිල්ලට ගැනීමයි. එහෙනම් පරිගණකයක් වැඩ කරන්නට ගියාම
පරිගණකයේ අභ්‍යන්තරයේ දත්ත නිරූපණය කිරීම සඳහා විදුලිය ඇත නැත යන අවස්ථා දෙක තමයි ප්‍රයෝජනට ගන්න. ඒක ඉතා වැදගත්. ඉතාමත් වැදගත්. මෙම අවස්ථා දෙක සඳහා බිඳුව සහ එක යන අගයන් දෙක අනුපිළිවෙලින් ආදේශ කළ විට අංග දෙකක් සහිත සංඛ්‍යා පද්ධතියක් නිරූපණය වේ. එහෙනම් වල දන්නවා අපි ගණිතයෙන් අපි ගන්නවා බිඳුව, ගණිතයෙන් ගන්නවා 1. මේ දෙක ගන්නේ විදුලි ධාරාවක් ඇත නැත යන කෙන අවස්ථා දෙකට. විදුලි ධාරාව 0.2යි නම් අපි 2.5යි නම් අපි බිඳුව ගන්නවා. 5යි නම් අපි ගන්නවා 1. මෙන්න මේ අවස්ථා දෙක නිරූපණය කරන්න ගණිතයෙන් අපි 0.1යි ගන්නවා. ඇත්තටම 0.1යි නෙමෙයි පරිගණකයේ මේ දත්ත සම්ප්‍රේෂණයේදී දත්ත ගබඩා කිරීමේදී සිද්ධ වෙන්නේ ඇත්තටම විද්‍යුත් ධාරා දෙකක්. ඒ කියන්නේ හයි වෝල්ටේජ් එකකුයි ලෝ වෝල්ටේජ් එකකුයි. ඊට පස්සේ කියනවා අනුපිළිවෙලින් ආදේශ කළ විට අංග දෙකක් සහිත සංඛ්‍යා පද්ධතියක් නිරූපණය වේ. එය ද්විමීය සංඛ්‍යා පද්ධතිය ලෙස හැඳින්වෙනවා. එහෙනම් අපි මෙතන මේ ද්විමීය සංඛ්‍යා පද්ධතිය තමයි පරිගණකයේ දත්ත නිරූපණය සඳහා භාවිත කරන්නේ. 0යි 1යි කියන සංඛ්‍යා දෙක. හරි? right. එහෙනම් මේකත් සටහනක් දාගන්නකො. මේ කියන්නේ ද්විමේය සංඛ්‍යා පද්ධතිය සම්බන්ධව චූටි සටහනක් මේ තියෙන්නේ. හරි YouTube එකට මේ කවිඳු අහලා තියෙන ප්‍රශ්නයක් YouTube එකට දානවා. මට පොඩි රික්වෙස්ට් එකක් දැම්මොත් මේ WhatsApp වලට මම ඒක වාට link එක එවන්නම්. YouTube දාලා. සර් නෝට් මීට කලින් අපි චූටි එකක් ගත්තා. 10 පාදේ සංඛ්‍යාවල එකක්. මීට කලින් ලියපු නෝට් එක මම චුට්ටක් පෙන්නන්නම් මේ කවිඳුට. මේක තමයි කටින් සටහන් කරුවේ. කවිඳු මේ ස්ක්‍රීන්ෂොට් එක ගන්නකො. මේක පොතේ තියෙනවා පුතේ. right okay right. ද්විමේය සංඛ්‍යා පද්ධතිය. එතන මේක ලියන්න ඇති කට්ටිය. යුත්මි ලියලා ඉවරද?
හරි ඉවරයි කියලා හිතනවා. right ඊළඟට යමු. ද්විමේ සංඛ්‍යා පද්ධතියේ සංඛ්‍යා පද්ධතියේ ද්විමේ හිවත් දෙකේ පාදයේ සංඛ්‍යා පද්ධතියේ පාදය දෙක භාවිත වන සංඛ්‍යාංක 0.1යි. භාවිත වන සංඛ්‍යාංක 0.1යි. චුට්ටක් සටහන් කරගන්න මේක. පාදය දෙක භාවිත වන සංඛ්‍යා 0.1යි. සංඛ්‍යා දෙකක් නිසා තමයි පාදය දෙක වෙන්නේ. ඒක දැනගන්න ඕනේ. right අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. උදාහරණයක් ලෙස 1.1.1.1 කියන ද්විමේ සංඛ්‍යාව සලකමු. ද්විමේ සංඛ්‍යාව දීලා තියෙනවා බර සාධකය දීලා තියෙනවා. ද්විමේ සංඛ්‍යාවක බර සාධකය ගත්තාම දෙකේ බිඳු බලය, දෙකේ පළවෙනි බලය, දෙකේ දෙවෙනි බලය, දෙකේ තුන්වෙනි බලය, දෙකේ හතරවෙනි බලය, දෙකේ පස්වෙනි බලය කියන්නේ බර සාධකය. 10 පාදයේ බර සාධකය අපි ඉගෙන ගත්තා. ඒක 10 බිඳු බලය, 10 පළවෙනි බලය, 10 දෙවෙනි බලය ඔය ආදී වශයෙන්. ඒතකොට යන අගයන් ද්විමේ සංඛ්‍යා පද්ධතියේ බර සාධකය ලෙස හැඳින්වේ. ඊට පස්සේ මෙම සංඛ්‍යාව දෙකේ පාදයේ ඝනක රාමුවක නිරූපණය කළ හැකිය. මෙතන දෙකේ පාදයේ ඝනක රාමුවක මේක ඔයාලා ලියාගන්න. ඊට පස්සේ මුලින්ම මේ ඝනක රාමුව වල 10 පාදයේ සහ දෙකේ පාදයේ සංඛ්‍යා පිහිටුවීම සම්බන්ධව කරලා තමයි මම ඊළඟ ගණන් කටයුතු වලට යන්නේ. ඒ නිසා මේක චුට්ටක් සටහනක් දාගන්න. තා චුට්ටයි තියෙන්නේ. මේ ටික ඉලලා අපි ගණන් හදන්න යනවා. right okay සටහන් කරගන්න.
හරි. අපි එහෙනම් ඊළඟ ස්ලයිඩ් එකට යමු. right පරිගණක තාක්ෂණයේදී ද්විමය සංඛ්‍යා පද්ධතිය ඉතා වැදගත් වන අතර එය පරිගණකයේ මූලික මිනුම් ඒකකය වන බිටුව නිර්මාණයට දායක වේ. එන්නේ ද්විමය සංඛ්‍යා පද්ධතිය තමයි පරිගණකයේ දත්ත නිරූපණය කරන්නට ගියාම ප්‍රධාන නිරූපකයා වෙන්නේ මේ ද්විමය සංඛ්‍යා පද්ධතිය. මේ බිඳුව සහ එක වශයෙන් අගයන් දෙකක් ඇති අතර එම අගයන් දෙකෙන් කුමක් හෝ බිටුවක් ලෙස හැඳින්වේ. බිටුවක් කියලා කියන්නේ එක කියන්නත් බෑ බිඳුව කියන්නත් බෑ. ඔය දෙකෙන් එකක් තමයි අපි බිටුව විදිහට සලකන්නේ. හරි මේ අවසාන ස්ලයිඩ් එක මේක ලියා ගන්න ඊට පස්සේ අපි ගණන් හදන්න යනවා. මේක අපි අර විධිමත් පැත්තේ තමයි ලියන්නේ ඊට පස්සේ අපි ලියන්නේ අවසාන පිටුවේ පොතේ අවසානයේ ඉඳලා අතුල් පැත්තට තමයි ඊට පස්සේ ගණන් ටික හදන්නේ. හරි ඉවරයි නේද ලියලා? චතුර ඉවරද? ඔව් සර්. හරි අපි එහෙනම්
ගණන් හදන්න යමු. ඔයාලා පොතේ අනිත් පැත්තේ කෙලවර ඉඳලා පටන් ගන්න අර ගණන් හදපු අවසාන තැන ඉඳලා පටන් ගන්න ගණන් හදන්න. right. හරි. අද අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අපි හිතමුකෝ දැන් මේ අපිට කලින් කතා කරුවානේ මේ කවුන්ටිං ෆ්‍රේම් එක ගැන ගණක රාමුව ගැන ගණක රාමුවේදී දැන් අපි අර පොතේ ඉගෙන ගත්ත දැන් වල දුන්න නෝට් එකේ තියෙනවා 45 10 පාදයෙන් ගණක රාමුවක දාපුවම අපි දන්නවා මේ 10 පාදයෙන් ගන්න එක 10 බිඳුව බලය 10 පළවෙනි බලය කියලා. ඒතර මේක ගණක රාමුවක දාන්න ගියාම ස්පයික් ඇබකස් එකේ මේ වගේ අපිට ඕනේ ස්පයික්ස් දෙකයි. ස්පයික් කියන්නේ මේ කූරු දෙකයි ඕනේ. මේ එක ස්ථානයේ මේ 10 ස්ථානයේ. ඒතර එක ස්ථානයේ තියෙනවා 1යි 2යි 3යි 4යි 5ක් තියෙනවා. ඊට පස්සේ 10 ස්ථානයේ 1යි 2යි 3යි 4යි 4යි තියෙන්නේ. ඒතර මෙතනින් එකේවා 5යි 10යිව 4යි. ඒ නිසා තමයි අපි කියන්නේ මේක අපි නිරූපණය කරන්නේ 45 විදිහට. ඒතර මෙතන 10 ගොඩවල් 5ක් තියෙනවා, එකේ ගොඩවල් 10 ගොඩවල් 4යි, එකේ ගොඩවල් 5යි. මොක තමයි ඇබකස් එක. දැන් මේ 45 මේ කියන 45 දාන්න ඕනේ මේ බයිනරි ඇබකස්. අකියර පුතේ. මේ දැන් ලයිට් ආව මම දැන් ජොයින් උනේ මොනවද කරන්නේ? කවුද මලීෂාද? ඔව්. හරි. මලීෂා අපි පොඩ්ඩක් මේ නෝට් එක ගත්තා පොඩි නෝට් එකක්. මම ඔයාලට එක ටක් ගාලා විනාඩියෙන් පෙන්නන්නම් ඈ. හරි මෙතෙන්ද අපි අවසාන මලීෂා මෙතනින් තමයි අවසාන කරුවේ 21 අපි පටන් ගන්න 21 මෙතනින්. එතන මේ තමයි මේ ගත්ත අර 10 පාදයේ සංඛ්‍යාවක් පූර්ණාංශයේ දශමාංශයේ දෙකම තියෙන එකක් සුරු කරන විදිය මේක පොතේ තියෙනවා. මේක චුට්ටක් මේක ගැන පොඩ්ඩක් කතා කරුවා. මේක වාට පුළුවන් නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න නැත්නම් පොතේ තියෙනවා මේක. ස්ක්‍රීන්ෂොට් එක ගහගත්තද? හරිද right. ඊට පස්සේ ද්විමේ සංඛ්‍යා පද්ධතිය සම්බන්ධ පරිගණකයක් ක්‍රියා කරනු ලබන්නේ විදුලි බලය උපයෝගී කරගෙන බව අප කවුරුත් දන්නා දෙයකි. නමුත් මෙහි විශේෂත්වය වන්නේ මෙහිදී විදුලි ධාරාව ඇත නැත යන අවස්ථා දෙක සැලකිලිට ගැනීමයි. මෙම අවස්ථා දෙක සඳහා බිඳුව සහ එක යන අගයන්ගෙන් අනුපිළිවෙලින් ආදේශ කළ විට අංග දෙකක් සහිත සංඛ්‍යා පද්ධතිය නිර්මාණය වේ. එය ද්විමේ සංඛ්‍යා පද්ධතිය ලෙස හැඳින්වේ. ඒකට අපි පරිගණකයේ දත්ත නිරූපණයට භාවිත කරන්නේ ද්විමේ සංඛ්‍යා පද්ධතිය. ඒකේ තියෙන්නේ 0.1යි පමණයි. 0.1යි පමණයි. බිඳුව අඩු වෝල්ටීයතාවයකුත් එක වැඩි වෝල්ටීයතාවයකුත් විදිහට භාවිත කරනවා. එතන මේකෙත් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. එතන මේක ඔයාලට ලියාගත්තා. ඊට පස්සේ ද්විමේ සංඛ්‍යා පද්ධතියේ සංඛ්‍යාංක. සංඛ්‍යා පද්ධතියේ ද්විමේ හෙවත් දෙකේ පාදයේ සංඛ්‍යා පද්ධතිය. මේ පාදයේ සහ භාවිත වන සංඛ්‍යාව. පාදයේ 2 භාවිත වන සංඛ්‍යා 0.1යි. ඊට පස්සේ උදාහරණයක් ලෙස 1.1
1.1 යන ද්විමේ සංඛ්‍යාව සලකමු. එතකොට මේක මේ අර කවුන්ටින් ෆ්‍රේම් එකේ භාවිතා කරපු එක සම්බන්ධව තමයි චුට්ටක් ඔයාලට දැන් මගේ හැරෙන්නේ ඒක පස්සේ දවසක අය කරන්න. හා සර්. මේ තියෙන කවුන්ටින් ෆ්‍රේම් එකේ දෙකේ පාදේ සංඛ්‍යාව යටම තියෙන්නේ. ඕකෙත් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. හරි. මේ තියෙන්නේ පරිගණක තාක්ෂණයේදී ද්විමේ සංඛ්‍යා පද්ධතිය ඉතා වැදගත් වන අතර ඒ පරිගණකයට මූලික මිනුම් ඒකකයේ වන බිටුව නිර්මාණයට දායක වේ. මේ බිංදුව සහ එක වශයෙන් අගයන් දෙකක් ඇති අතර මේ අගයන් දෙකෙන් කුමක් හෝ බිටුවක් ලෙස හැඳින්වේ. එතකොට ද්විමේ සංඛ්‍යා පද්ධතියේ 0.1යි තියෙන්නේ. බිංදුවත් බිටුවක් එකක් බිටුවක්. අපිට කියන්න බෑ බිංදුව විතරයි බිටුව කියලා. මේ දෙකෙන් මොකක් හරි එකක් බිටුව විදිහට අපි සලකනවා. හරි ඔතෙන් ටිකක් තමයි කරුවේ. ඊට පස්සේ පෙදා හරි. එතනින් අවසන් වුණා ඊට පස්සේ අපි මේ සංඛ්‍යා පද්ධති වලට ගියා. ගණන් හදන ඒවාට. හරි. thank you. හරි ඒකේ අපි මේ හරි. අපි මූලික ටික කරන්නේ තාම මේ කවුන්ටින් ෆ්‍රේම් එකේ මේක නියෝජනය කරන එක තමයි කරන්නේ. හරි. ඒ ටික වාට අල්ලගත්ත එක දැන් මේ 45 10 පාදේ සංඛ්‍යාවක නිරූපණය කරලා තියෙන්නේ. right 45 10 පාදේ කවුන්ටින් ෆ්‍රේම් එක නිරූපණය කරන්න ගියාම අපි අඳිනවා කවුන්ටින් ෆ්‍රේම් එක මෙහෙම. එතකොට ඒකේ කූරු දෙකයි මේ එක ස්ථානයේ මේ 10 ස්ථානය. එතකොට 45 කියන්නේ 1යි 2යි 3යි 4යි 5යි. 4යි 1යි 2යි 3යි 4යි. මෙතන දෙන්නේ 10යි 4යි මෙතන දෙන්නේ 1ව 5යි. ඒ ආදී වශයෙන් 45 නිර්මාණය වෙන්නේ. එහෙනම් අපි මේ 45 ද්විමේ සංඛ්‍යා නියෝජනය කරන මේ ඝනක රාමක නියෝජනය කරන්නට ගියාම අපිට සිද්ධ වෙනවා මේ වගේ දිග එකක් ගන්න. කූරු හැබැයි එකේ කොටයි. 1යි 2යි 3යි 4යි 5යි 6යි කියමුකෝ. මේ දෙන 1 ඒවා 2 ඒවා 4 ඒවා 8 ඒවා 16 ඒවා 32 ඒවා ආදී වශයෙන් තමයි කියන්නේ. ඒතර මේ 45 තුල මේ තියෙන දෙකේ පාදයේ ඝනක රාමුව. දෙකේ පාදයේ ඝනක රාමුවක්. ඒතර මේ 45 තුලේ දෙකේ ගුණාකාර වලින් වැඩිම අගය කීයක් තියෙන්නේ? 45 ගත්තාම දෙකේ ගුණාකාර 32 තියෙනවා. එහෙනම් 32 තියෙන තැන අපි එක රවුමක් දානවා. 32 තියෙන තැන රවුමක් දානවා. එතකොට මේක 32ක් මේ 45න් අඩු කරපුවාම මෙතන 3යි මෙතන 1යි 13ක් ඉතුරුයි. 13 ආයෙත් බලනවා වැඩිම ගුණාකාරය දෙකේ කීයද? 8. එහෙනම් 8 තියෙන තැන ආයෙත් රවුමක් දානවා. 8. එහෙනම් මෙතන 8ක් අඩු කරනවා. 8ක් අඩු කරපුවාම මෙතන 1යි 13යි 13න් 8ක් ගියාම 5යි. 5 වැඩිම දෙකේ ගුණාකාරය 4. ඒක තියෙනවා. එහෙනම් මෙතනින් 4ක් අපි අයින් කරනවා 1යි. ඊට පස්සේ මෙතෙන් ටිකක් දාන්න. ඕක තමයි දෙකේ පාදයේ ඇබකස් එක. මේ තියෙන්නේ 1 ඒවා. මේ තියෙන්නේ සර් ඒක ආයෙ පාරක් කියන්නකෝ. 4 ඒවා හරි. ඊට මම කියන්නම් ආයේ මේ 8 ඒවා මේ තියෙන්නේ 32 ඒවා. එතකොට මේක එකතු කරපුවාම 8යි 10යි 14යි 15යි 5 දැම්ම එකක් ඉතුරුයි 45 එනවා. හරි නැවත මම එක් කියනවා. හරි. දැන් මේ තියෙන 10 පාදයේ ඝනක රාමුවනේ. ඒක ඔයාලට පැහැදිලි. දැන් දෙකේ පාදයේ ඝනක රාමුව ගත්තාම දෙකේ පාදයේ ඝනක රාමුව අපි ටිකක් දිගට ගන්න වෙනවා. ස්පයික්ස් ගොඩක් ඕන වෙනවා කූරු. මේවා ස්පයික් විදිහට සලකනවා 1යි 2යි 3යි 4යි 5යි. මේවා කූරු. මේ මෙතනින් එකේ ගොඩවල්, මෙතනින් දෙකේ ගොඩවල්, තුනේ ගොඩවල්, හතරේ ගොඩවල්, පහේ ගොඩවල්. වැරදුනේ 1 2 4 8 16 ගොඩවල් මෙතන නිරූපණය වෙන්නේ. ඒකට මේක මදිනේ අපිට. මේක මදි. මේක මදි නිසා අපි කරන්නේ මොකද්ද? ඉතින් පොඩ්ඩක් මකලා තවත් එක කූරක් ගන්න වෙනවා අපිට. 32 ගොඩවල් මෙතන නිරූපණය වෙනවා.
මේ වගේ ඝන කරාමුව තමයි අපි ගන්න හේතුව තමයි දෙකේ පාදේ තියෙන 0.1යි පමණයි. 0.1කින් තමයි මේ සියල්ල නියෝජනය කරන්නේ. එහෙනම් මේ 45 නියෝජනය කරන්න ගියාම 45 ඇතුලේ 32 ඒවා කීයක් තියෙනවද බලනවා. දැන් 45 ගත්තාම 45 ඇතුලේ 32 එකක් තියෙන්න පුළුවන් නේ. පුළුවන් නේ අනිවාර්යයෙන්. එහෙනම් අපි එතෙන්ට රවුමක් දානවා. එකක් දානවා. එහෙනම් මේකෙන් 32ක් අඩු කරපුවාම මෙතන එනවා 3යි මෙතන 1යි 13යි. ඊට පස්සේ 13 ඇතුලේ ආයෙත් දෙකේ ලොකුම ගුණාකාරය මොකද්ද? 8. 8 ඇතුලේ රවුමක් දැම්මට ළඟ. මෙතනින් 8ක් අඩු කරනවා ඊට පස්සේ එන්නේ 5. 5 ඇතුලේ වැඩිම දෙකේ ගුණාකාරය 4. එතෙන්ට රවුමක් දැම්ම 4ක් මෙතනින් අයින් කෙරුවා. 1යි. ඊට පස්සේ 1 මෙතන තියෙනවා. ඒක මෙතන සටහන් කෙරුවා. ඒතර මේකේ බයිනරි නම්බර 1යි 0යි 1යි 1යි 0යි 1යි. මට පුතාලා විනාඩි දෙන්න මට කෝල් එකක් මම ඒකට උත්තරයක් දීලා එන්නම් ඈ. හරි පුතාලා මේ පොඩ්ඩක් තරක් වුණා මොකද මේ කෝල් එකක් ඇවිල්ලා ඒකට උත්තර දෙන්න ගියා. හරි මේක පැහැදිලිද ඔයාලට? හරි තව එකක් අපි කරමු. තව එකක් අපි කරමු.
එකක් අපි ගමු මෙහෙම සංඛ්‍යාවක් ගමු අපි ගමුකෝ 27 10 පාදේ හරි එතකොට මේක 10 පාදේ කවුන්ටිං ෆ්‍රේම් එකේ මේ 27 කියන එක ඊට පස්සේ නියෝජනය කරන්න දුයිමේ සංඛ්‍යා කවුන්ටිං ෆ්‍රේම් එකේ 27 කියන එක හරි 10 පාදෙන් දීලා තියෙන්නේ එතකොට මේකට අපි ගත්තාම 10 පාදයෙන් කොහොමද නියෝජනය කරන්න කියන එක අපිට එච්චර අරබුදයක් නෙමෙයි අපිට අග්ගාන මෙහෙම ගත්තා මෙහෙම කූරු දෙකයි මේකේ තියෙන්නේ කූරු දෙක ගැහුවා 1 ඒවා 10 ඒවා කියලා ලියවා එතකොට මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි මෙතන 1යි 2යි හරි එහෙනම් 10 කොටවල් 2යි 10 වැඩි කිරීම 2 ඊට පස්සේ 1 වැඩි කිරීම 7 20යි 7යි 27යි කියන එක නිරූපණය වෙනවා 10 පාදේ දැන් ඔයා මේක නිරූපණය කරන්න බයිනරි වලින් ද්විමේ සංඛ්‍යාවක් විතර මේක නිරූපණය කරන්න පුළුවන් බාන්න නිරූපණය කරන්න ද්විමේ සංඛ්‍යාවක් විතර නිරූපණය කරන්න බාන්න මේක හරි කොහොමද කරන්නේ ද්විමේ සංඛ්‍යාවක් විතර ගත්තාම අපි මේකේ ටිකක් වැඩිපුර දිගට ගන්න වෙනවා මොකද කූරු ගාන වැඩි නිසා 1යි 2යි 3යි 4යි 5යි කියලා තියමු කූරු මේ 1 ඒවා 2 ඒවා 4 ඒවා 8 ඒවා 16 ඒවා දැන් අපිට 27 තමා මේක නියෝජනය කරන්න ඕනේ එහෙනම් 27 ඇතුලේ දෙකේ වැඩි මේක 16 තියෙනවා මේකෙන් 16ක් ගියාම 1යි 11ක් ඉතුරු හරි එතකොට මෙතනට අපි දානවා රවුමක් ඊට පස්සේ 11 ඇතුලේ 8 තියෙනවා ඒකට රවුමක් දැම්ම 8ක් මේකෙන් අයින් කරනවා 3යි ඉතුරු 3 ඇතුලේ 2 තියෙනවා දෙකක් ගියාම 1යි ඉතුරු ඒක මෙතන සටහන් කරනවා එහෙනම් මේකේ බයිනරි නම් එක 11011 වෙනවා මේක තමයි 27 බයිනරි නම්බර එක මෙතන බයිනරි අබකස් එක බයිනරි ගණක රාමුව මේ තියෙන්නේ පැහැදිලිද ඒක මලීෂා ඔව් සර් හරි එතකොට යුත්මි හරි තව එකක් අපි ගමු චුට්ටක් පැහැදිලි මදි වගේ මට කියලා දැනෙනවා අපි තව එකක් ගමු මෙහෙම අපි ගමුකෝ 34 10 පාදේ 34 10 පාදේ මේක 10 පාදේ කවුන්ටිං ෆ්‍රේම් එක නියෝජනය කරන්න ගියාම කිසි ගැටලුවක් නැහැ ඉඳ මදි අපිට මෙහෙරින් ගමු කූරු දෙකක් නිසා එක කූරයි කූරු දෙකයි මේ එකේව මේ 10 ඒවා එකේව 1 2 3 4 10 ඒවා 1 2 3 එතකොට 10 ඒවා 3යි 10 වැඩි කිරීම 3 අනිත් එක තියෙන්නේ 1 වැඩි කිරීම 4 සමානයි 30යි 4යි 34 ලැබෙනවා මෙතන 34 ලැබෙනවා මේ 34 ඔයාලට කියනවා මේ ද්විමේ සංඛ්‍යා මේ ඝනක රාමුවක නියෝජනය කරන්න කියලා. එතකොට මොකද කරන්නේ? මෙහෙම ටිකක් දිගට ගන්න වෙනවා. එතනදී අපි 1යි 2යි
3යි 4යි කියමුකෝ. මදිනවනේ. හරි. මෙතන ගන්නවා 1යි 2යි 3යි 4යි 5යි 6ක් ගන්නවා. මෙතන තියෙන 1ඒවා 2ඒවා 4ඒවා 8ඒවා 16ඒවා 32ඒවා. මෙතන මේ 34 ගත්තාම දැන් 34 නියෝජනය කරන 34 ඇතුලේ 32ඒවා තියෙනවා එකක්. 34 ඇතුලේ 32ඒවා එකක් තියෙනවා. ඒක අඩු කරපුවාම අපිට එන්නේ 2.02යි ඉතුරු තියෙන්නේ. ඊට පස්සේ ආයෙ තියෙන 2. එහෙනම් 2. ඔච්චරයි. එහෙනම් මේකට අපි ලියන්නේ 1.0.0.1.0. මේක තමයි අගේ මේ තියෙන්නේ 1ඒවා 2ඒවා 4ඒවා 8ඒවා 16ඒවා 32ඒවා 32 එකයි 1 එකයි. නෑ 2 එකයි. 2 එකයි නේ 32 එකයි 2 එකයි 32යි 2 එකයි 4යි 34 එනවා 34 එනවා. ඕක තමයි බයිනරි කවුන්ටින් ෆ්‍රේම් එක කියලා කියන්නේ. මේ තියෙන බයිනරි කවුන්ටින් ෆ්‍රේම් එක. මේ තියෙන ඩෙසිමල් කවුන්ටින් ෆ්‍රේම් එක. මේ දෙක ගැන පොඩි අවබෝධයක් අපිට තියෙන්න ඕනේ. ඒක තාම මේ අවබෝධයක් නැති අය කියන්න බෑනේ. තව ඕනනම් හදන්න ගණන් කියන්න බෑනේ. සසන්දි කියන්න. තේරුණාද ඒක? තේරුණා සර්. හරි. එහෙනම් තව එකක් අපි කොකටද යමුකෝ. හරි මේ සැකයි කට්ටිය කීවට. කවිඳු තේරුණාද? අංජුලා තේරුණා සර්. හරි තව එකක් කොකටද අපි කරමු. ගමුකෝ අපි. ගම්මු තතුණු 10 පාදේ 73 10 පාදෙන් ගත්තාම වාට කිසිම ගැටලුවක් නැහැ. මේ වගේ ගත්තා බේස් එක ගත්තා කූරු 1යි කූරු 2යි 10 ගොඩවල් sorry එකේ ගොඩවල් 10 ගොඩවල්. එතකොට එකේ ගොඩවල් 3යි 1යි 2යි 3යි 10 ගොඩවල් 7යි 1 2 3 4 5 6 7යි 10 ගොඩවල් 7යි. එහෙනම් 10 වැඩි කිරීම 7 1 වැඩි කිරීම 3 මෙතන 70යි මෙතන 3යි 73 ලැබෙනවා 73 ලැබෙනවා. දැන් මේක දාන්න ඕනේ ද්විමේ සංඛ්‍යා ගණක රාමුවක. එතකොට මේක අපිට දිගට ඕනේ. හේතුව 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි කියමු. එකේවා දෙකේවා හතරේවා අටේවා 16ඒවා 32ඒවා 64ඒවා. දැන් මෙතන තියෙන්නේ 73. එතකොට 73 ගත්තම 73 ඇතුළේ 74 එකක් තියෙනවා. එහෙනම් අපි ඒකට රවුමක් දැම්මු. ඒකට රවුමක් දැම්මු. ඒතර මේක අඩු කරනවා. හරි. 13න් 4ක් 9යි. මෙතන 6න් 6 බිඳුවයි. උතුරු 9යි. උතුරු 9යි. 9 තියෙනවා 8 එකක්. උතුරු 1යි. එක ඇතුලේ එක එකක් තියෙනවා. උතුරු බයිනරි සංඛ්‍යාව 1යි 0.0 1යි 0.0 1යි. මේක තමයි බයිනරි යන්නේ. ඒ තියෙන මේ බයිනරි කවුන්ට් ෆ්‍රේම් එක. මේ බයිනරි කවුන්ටින් ෆ්‍රේම් එක තමයි තියෙන්නේ. ගණන කරාම. හරි ඒක දැන් කට්ටියට පැහැදිලි. ඒක කියන්නේ ලොකු අරුබුදයක් නැහැ. අපි නම් එදා අවසාන කරපු තැන ඉඳලා පටන් ගන්නවා. එදා අපි අවසාන කරේ බයිනරි ඇඩිෂන් වලින්. බයිනරි ඇඩිෂන් වලින්. හරි. එදා අපි අවසාන කරේ බයිනරි ඇඩිෂන්. දැන් අපි කරනවා අද කරනවා binary
binary subtraction द्विमीय संख्या අඩු කිරීම द्विमीय සංඛ්‍යා අඩු කිරීම binary subtraction තමයි කරන්න යන්නේ. ඉතින් අපි ගන්නවා 1 1 1 1.1 අඩු කරන්න ඕනේ මේ එතකොට උත්තරය. හරි කියන්න මට. අඩු කරලා උත්තරේ කියන්න. අර භාෂණේ කියනවා 101 කියලා උත්තරේ. මලේෂා කියනවා 101 කියලා උත්තරේ. හරි බලමු මේක. එකෙන් එකක් බිඳුවයි. බිඳුවෙන් එකක් එකයි. එකෙන් එකක් බිඳුවයි. හරි. උත්තරේ 10 එන්නේ. ඔයාලට මේක සැකයි නම් ඔයාලට පුළුවන් මේක ඩෙසිමල් කරගන්න. මෙතන 7යි. මෙතන 5යි. 5න් 7ක් ගියාම 2යි. ඔයාලට පුළුවන් 2 බෙදන්න. 2 1යි, ඉතුරු නැහැ බිඳුවයි. 2 නැහැ, ඉතුරු 1යි. බොටම් අප් ලියනවා 10 වට නැවතත් එනවා. 10 නැවතත් එනවා. හරි. අපි ඊළඟ ගාන කරන්න යමු. right මෙතෙන්ට අපි ගමුකෝ 1 1 බිඳුවයි 1යි. අඩු කරනවා 1 බිඳුවයි 1 1යි. අඩු කරන්න තියෙන්නේ බයිනරි. මේ සංඛ්‍යාව අඩු කරපුවම උත්තරේ මොකක්ද? හරි. ඒකේ උත්තරේ කීයද ඇවිල්ලා තියෙන්නේ? සසන්දි කියනවා සසන්දි. සසන්දි කලින් එකට උත්තර දීලා තියෙන නේද? හරි මේක කරමු බලන්න අපි. එකෙන් එකක් බිඳුවක්. එකෙන් බිඳුව බැරි නිසා මෙයා මෙතෙන්ට යනවා. මෙතන 10 වෙනවා. මෙයා බිඳුව වෙනවා. ඒක 10න් එකක් එකයි. මෙතන බිඳුවයි. මෙතන බිඳුවයි. හරි. සසන්දි හරි කවිඳු හරි චතුර කවිඳු වැරදි නේද? චතුර වැරදි. සසන්දි is okay. එකේ දෙකක් එන්න බෑ. එකේ දෙකක් එන්න බෑ. right ඊළඟ එක. 1 1 0 0 0 1 0 1 1 1 බලන්න මේකෙන් මේක අඩු කරන්න.
තුලාජ් තුලාජ් වල තියෙනවා 111 මලීෂා 11 වල තියෙනවා බලමු අපි හතර බලන්න ඕනේ උත්තරේ ගන්න හතර බලමු right සසන්දි එකයි කියලා කියන්නේ නේ හරි සසන්දි එකයි කියලා කියනවා දුලාජ් 111 කියලා කියනවා මලීෂා 11 කියනවා චතුර 11 කියනවා අපි හරි ඒක හදලා බලමු බලන්න හොඳට මෙයාගෙන් මෙයා අඩු කරන්න බෑනේ ඒ හින්දා මෙයා මෙතෙන්ට යනවා එයාට එතෙන්ට ගියාම මොකද යන්නේ බෑ මෙතෙන්ට නෑ එතෙන්ටත් බෑ මෙතෙන්ට යනවා ඒතර මෙයා මෙතනින් එකක් ඉල්ල ගත්තා මෙයා බිංදුව වෙනවා මෙයා 10 වෙනවා 10න් එකක් මෙයා ඉල්ල ගන්නවා මෙයා 9 වෙනවා එතන එකක් මෙයා ඉල්ල ගන්නවා මෙයා 10 වෙනවා මෙයා 9 වෙනවා 9 නෙමෙයි මෙතන සෝරි මම ඩෙසිමල් වලින් ලියුවේ මෙතන එන්නේ මෙතන එන්නේ මෙතන එක වෙන්නේ මෙතනත් එක වෙන්නේ හරි මම අර ලිව්වේ ඩෙසිමල් වලින් දැන් 10 පදෙන්නේ හරි මෙතන 10 10න් එකක් එකයි එකෙන් එකක් බිංදුවයි එකෙන් එකක් බිංදුවයි මෙතන බිංදුව එකයි right sorry එතන බිංදුවයි එන්නේ එකයි එන්නේ උත්තරේ එකයි එන්නේ කවුද හරි සසන්දි හරි උත්තරේ එකයි එන්නේ හරි එතකොට ඔය බයිනරි සබ්ට්‍රැක්ෂන් ඒක නැවත නැවත අවස්ථා ගණනාවක් කරන්න ඊට පස්සේ ඔයාලට පැහැදිලි වෙයි මේ බයිනරි සබ්ට්‍රැක්ෂන් කොහොමද කරන්නේ කියලා. අපි ඊට පස්සේ යමු ඊට පස්සේ අපි කරන්න යන්නේ octal to binary අෂ්ටක සංඛ්‍යා ද්විමේ සංඛ්‍යා බවට පත් කිරීම අෂ්ටක සංඛ්‍යා ද්විමේ සංඛ්‍යා බවට පත් කිරීම දැන් අෂ්ටක සංඛ්‍යාව විදිහට අපි 5 ගන්නවා 5 ඇවිල්ලා 8 පාදේ මේක ද්විමේ සංඛ්‍යාවක් කරන්නේ කොහොමද 5 ඇවිල්ලා 8 පාදේ ද්විමේ සංඛ්‍යාවක් කරන්න මොකද කරන්නේ කියන්න බලන්න right කියන්නේ මට කියන්නකෝ
හරි 5 අටේ පාදෙන්නේ. එහෙනම් මේක බයිනරි එකක් කරන්න නම් මේ අටේ පාදයේ සංඛ්‍යාව අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මොකද්ද? මලීෂා චතුර අපි මේ අටේ පාදයේ සංඛ්‍යාව 10 සංඛ්‍යාවක් බවට පත් කරන්න ඕනේ. එහෙනම් මේක 10 පාදයේ සංඛ්‍යාවක් බවට පත් කරන අපි දන්නවා 5 අටේ පාදෙන්නේ අටේ බිඳුව බලය. මේක ප්‍රකාශයක් බවට පත් කරගන්නවා. 5 වැඩි කිරීම අටේ බිඳුව බලය සමානයි 5 වැඩි කිරීම 1 සමානයි 5යි. 5 මොකෙන්ද 10 පාදේ. එහෙනම් අටේ පාදයෙන් 5 10 පාදිනුත් 5මයි. ඊට පස්සේ අපි ඒක දෙවෙනි කරන්නේ මොකද කරන්නේ මේ 5 දෙකෙන් බෙදෙනවා දෙවරක් 2යි ඉතුරු 1යි දෙවරක් 1යි ඉතුරු නැහැ දෙවරක් නැහැ ඉතුරු 1යි 101 කියලා අපි දෙකේ පදයෙන් සටහන් කරනවා මේක. දෙකේ පදයෙන් සටහන් කරනවා. ඒතර ඔන්නෝම තමයි ඒතකොට මේ ද්විමේ සංඛ්‍යාවක් දුන්නොත් ඒක අෂ්ටක සංඛ්‍යාවක් දුන්නොත් ඒක බයිනරි කරන්න ඩෙසිමල් කරලා ඩෙසිමල් එක තමයි බයිනරි කරන්න ඕනේ. තව එකක් ගමුකෝ. octal to binary. හරි අපි මේ සංඛ්‍යාව දෙනවා. octal 11 binary කරන්න. octal 11 binary කරන්න. හරි octal 11 බයිනරි කරන්නේ කොහොමද? කියන්න බාන්න. මට උත්තරේ කියන්න බාන්න මේ දුලාජ් කියන්න. උත්තරේ වල තියෙනවද? ආශිනේ 1001 කියලා වෙලා තියෙනවා. හරි බලන්න භාෂණය වල තියෙනවා 1001 කියලා. බලන්න මේක හදලා. හරි මේක අපි ගත්තාම 11යි නැටි පදේ එන 8 බිඳුව බලය 8 පළවෙනි පදේ ප්‍රකාශ දෙකක් තියෙනවා. එක වැඩි කිරීම 8 බිඳුව බලය එක වැඩි කිරීම 8 පළවෙනි පදේ. එක වැඩි කිරීම 1යි එක වැඩි කිරීම 8යි. right. එහෙනම් මේක තවදුරටත් සුළු කරපුවාම 1යි 8යි 9යි 9 10 පාදෙන්නේ දෙකේ පාදේ කරගෙන 9 අරගෙන දෙකෙන් බෙදෙනවා 4යි ඉතුරු 1යි දෙකෙන් බෙදෙනවා 2යි නෑ දෙකෙන් බෙදෙනවා 1යි නෑ දෙකෙන් බෙදෙනවා 0.1යි එහෙනම් බොටම් අප් ලියන 1001 කියලා උත්තරේ දෙනවා. හරි මලීෂා දෙවෙනි අවස්ථාව හරි යුත්මි හරි භාෂිනී හරි හරි 1001 තමයි උත්තරේ 1001 තමයි උත්තරේ එන්නේ මේකෙදි හරි තව සංඛ්‍යාවක් අපි ගමු මේ සරල සංඛ්‍යා ටිකක් දුන්නේ octal to binary අපි ගමු octal number 27 in base 8 අර මේක binary සහ binary කරන්නේ
හරි කීය දෙන්නේ මලීෂා 101 දීලා තියෙනවා යුත්මි ටිකක් ලොකු සංඛ්‍යාවක් කරා ඈ උත්තරයක් දැම්ම නෑ. ආයෙමද එතකොට මලීෂාගේ තියෙන්නේ 9යි 19ට වෙලා තියෙන්නේ හරි අපි මේක මොකද කරන්නේ ඉස්සෙල්ලාම අපි මේක දශමයේ සංඛ්‍යාවක් කරනවා කරන්න නම් අපි 27 ලීවා මේක 8.8 පළවෙනි පළවෙනි ප්‍රකාශ දෙක අපි ගන්නවා 7 වැඩි කිරීම 8 බලය 2 වැඩි කිරීම 8 පළවෙනි බලය ඊට පස්සේ ඒක සිලු කරපුවාම 7 වැඩි කිරීම ඕනම සංඛ්‍යා බිඳු බලය සමානයි 1යි 2 වැඩි කිරීම මොන සංඛ්‍යා පළවෙනි සමාන එක එම සංඛ්‍යාව ඊට පස්සේ 7 වරක් 1 7යි දෙවරක් 8 16යි 12යි 13 3 දැම්ම එකක් ඉතුරුයි 23 වෙනවා 10යි පාදේ 23 වෙනවා 10යි පාදේ ඊට පස්සේ අපි 23 අරගෙන මේ 23 දෙකෙන් බෙදනවා ද්විමය කරන්න බිඳුව ලැබෙන තුරු 1යි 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 ඉතුරු දෙකෙන් 5යි ඉතුරු 1යි දෙකෙන් 2යි ඉතුරු 1යි දෙකෙන් බිඳුවයි ඉතුරු දෙකේ බිඳුවයි නෙමෙයි දෙකේව 1යි ඉතුරු නැහැ බිඳුවයි ඉතුරු 1යි එතන 10111 කියන උත්තරේ එනවා දැන් මෙතන එකේව දෙකේව හතරේව අටේව නෑ 16ව. ඒතර 16යි 4යි 2යි 1යි. බලන්න 16යි 6යි 10යි 11 13 දැම්ම එකක් ඉතුරුයි 23 එනවා. 23 එනවා. හරි ඊළඟ එක octal to binary හරි දැන් අපි octal ගමුකෝ මෙහෙම සංඛ්‍යාවක් 37 octal. ඉස්සර දුන්නේ මොකක්ද? 27. චුට්ටක් වෙනස 40 24 දුන්නේ. දැන් මෙතන දෙමුකෝ 35 octal. හරි මේක කරන්න බලන්න මේ ද්විමය කරන්න බලන්න. හරි
සර් මේවා ඔව් මේ පුතේ මේ ගණන් ටික අපි හදන්නේ මේ අවසාන කෙලවරේ ඉඳලා උඩට යුත්මි අවසාන කෙලවරේ ඉඳලා පොතේ අන්තිම පැත්තේ ඉඳලා උඩට හදන්නේ අපි අර නියම නෝට් එක ලියන පැත්ත නෙමෙයි. හරි? මේ ඔයාලගේ අච්චු පොතේ නැතුණට මේවට විභාගෙට එනවා මේවේ. විභාගෙට මේ ටික එනවා. ඒ ටික තමයි මේ කරන්නේ. පොතේ පිටිපස්සේ ඉඳලා ඉස්සරහට හදන්න. අන්තිම කෙලවරේ ඉඳලා. එතකොට කවිඳු ගයංගන 10110 1110 හරි උත්තර කීපයක් ඇවිල්ලා දෙනවා අපි ඒවා බලමු. එකට උත්තරේ 11101 11101 සසන්දි හරි. සසන්දි හරි මලීෂා වැරදි යුත්මි හරි කාව්‍යා හරි භාෂිනී හරි කවිඳු වැරදි. චුට්ට බලන්න මොකද්ද මේකේ ගැටලුව කියලා. හරි අපි ඒක හරි ගසම් බලන්න. ඒතර මේකේ අපි ගත්තොත් 35 8 බිංදුව බලය 8 පළවෙනි බලය. ප්‍රකාශ දෙක ගත්තොත් අපි 5 වැඩි කිරීම 8 බිංදුව බලය 3 වැඩි කිරීම 8 පළවෙනි බලය. 5 වැඩි කිරීම 1 3 වැඩි කිරීම 8 5 වරක් 1 5යි 3 වරක් 8 24යි. ඒක එකතු කරනවා 9යි 2යි 29යි 10යි පාදේ. 10යි පාදයෙන් 29යි. මේ 29 අපි අරගෙන ඒක දෙකෙන් බෙදනවා බිංදුව ඉතුරු නතුර. 1යි 4යි. ඉතුරු 1යි. 7යි ඉතුරු නැහැ. 3යි ඉතුරු 1යි. 1යි ඉතුරු 1යි. ඉතුරු 1යි. bottom up වෙනවා 11101. කියන එක තමයි උත්තරේ එන්නේ. එතකොට මෙතන 1 2 4 8 16 16යි 24යි 28යි 29යි. මේ ගානේ නේද? ඔය අපි කරුවේ octal to binary. octal to binary. ඒක දැන් ඔයාලට පැහැදිලි. දැන් අපි කරනවා ඒකේ අනිත් පැත්ත. මොකද්ද? දැන් අපි කරන්න යන්නේ binary to octal. ඕන් දැන් කරන්න යන්නේ binary to octal. तर binary සංඛ්‍යා දෙන 1101 දෙකේ පාදේ. ඕක octal කරන්න කියනවා. මේක දශමයේ සංඛ්‍යාව බවට පත් කරන්න කියනවා. කොහොමද මේක දශමයේ සංඛ්‍යාවක් කරන්නේ? දැන් මේ දින තියෙන්නේ binary එකක්. දශමයේ සංඛ්‍යාවනේ octal එකක් කරන්න කියන්නේ. එහෙනම් අපි මේ දීපු සංඛ්‍යාව දශමයේ සංඛ්‍යාවක් කරලා ඒක අෂ්ටමයේ සංඛ්‍යාවක් කරන්න ඕනේ. ඒ ටික දැන් උගන්ලා තියෙන්නේ. ඒ ටික උගන්ලා තියෙන්නේ බලන්න පොඩ්ඩක්.
හරි ගත්තද උත්තරේ? චතුර 13 13 13 13 15. එහෙම උත්තරයක් ආවේ. හරි. බලමු අපි මොකද්ද කියලා එන්නේ. 1101. හරි 15 භාෂිනී හරි. මලේෂා වැරදි, චතුර වැරදි, තනෝජා වැරදි, යුත්මි හරි බලමු මොකද වරද්දන්නේ කොහෙද කියලා බලමු අපි. මෙතන ගමු අපි මේක අපි ගමු ආයෙත් 1101 දෙකේ බිඳුව දෙකේ 1 දෙකේ 2 දෙකේ 3 මේකේ ප්‍රකාශ ගමුකෝ. 1 වැඩි කිරීම දෙකේ බිඳුව මේක ගමු ඊළඟට බිඳුවේ වැඩක් නැහැ. 1 වැඩි කිරීම දෙකේ 2 1 වැඩි කිරීම දෙකේ 3 1 වැඩි කිරීම 1 1 වැඩි කිරීම 2 4යි 1 වැඩි කිරීම 16යි. sorry 16 නෙමෙයි මේක එන්නේ කීයද? කීයද එන්නේ? හරි 4යි 8යි එන්නේ. 1යි 4යි 8යි 8යි 12යි 13 13යි. මේ තියෙන්නේ 10 පාදයේ සංඛ්‍යාව. අපිට මේ ලැබුණු 10 පාදයේ සංඛ්‍යාව අපි 8ෙන් බෙදනවා. 8 ඒවා මෙතන 1යි ඉතුරු 5යි. 8 ඒවා මෙතන නෑ බිඳුවයි ඉතුරු 1යි. 15 in base 8. හරි එහෙනම් එතනදී හරි භාෂිනී හරි. අනික අය වරද්දලා තියෙනවා. වැරද්දේ කොතනද කියලා චුට්ටක් බලන්න. හරි. හරි අපි ඊළඟ සංඛ්‍යාවට යනවා. පළවෙනි එක දීගත්තේ අපි. ඕනේද? බයිනරි to octal. හරි. ඊට පස්සේ ඊළඟ එක අපි ගන්නවා බයිනරි to octal. ද්විමය සංඛ්‍යා අෂ්ටම සංඛ්‍යා කරන්න අපි සංඛ්‍යාව ගන්නවා ද්විමය right 1 1 0 0 0 1 මේ බයිනරි එක ඔක්ටල් කරන්න. හරි බාන්න කරන්න.
හරිද උත්තරේ? Bashini Malaysia 72යි. Bashini 61යි. වැරදි. හරි මෙතනදී අපිට කරන්න වෙන්නේ මේක බයිනරි ඔක්ටල් නේ. මේක දශමයේ සංඛ්‍යාවක් කරගන්න වෙනවා. එහෙනම් අපි මේක නැවත අපි ලියමුකෝ මෙන්න. 1යි 1යි 0යි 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 1යි බලා ගන්න. මෙතන දෙකේ බිඳුව බලය, දෙකේ පළවෙනි බලය, දෙකේ දෙවෙනි බලය, දෙකේ තුන්වෙනි බලය, දෙකේ හතරවෙනි බලය, දෙකේ පස්වෙනි බලය. මේවා කපා හරිනවා මොකද වැඩක් නැති නිසා. ඊට පස්සේ අපි මේකේ ප්‍රකාශය ගන්නවා මොකද්ද? 1 වැඩි කිරීම 2 බිඳුව බලය. මේකේ ප්‍රකාශය ගන්නවා 1 වැඩි කිරීම 2 හතරවෙනි බලය. මේකේ ප්‍රකාශය ගන්නවා 1 වැඩි කිරීම 2 පස්වෙනි බලය. මේ ටික අපිට වැදගත් වෙන්නේ. ඊට පස්සේ 1 වැඩි කිරීම ඕනම සංඛ්‍යාවක බිඳුව වලින් සමානයි 1 නිසා. 1 වැඩි කිරීම 2 හතරවෙනි බලය. 2 4යි 8යි 16යි. 16යි. ඊට පස්සේ මේක 1 වැඩි කිරීම පස්වෙනි බලය. 32යි. ඊට පස්සේ මේක තවදුරටත් සුළු කරපුවාම එනවා 1 වරක් 1යි. 1 වරක් 16 16යි 1 වරක් 32 32යි. මේ ටික එකතු කරනවා. 6යි 8යි 1යි 9යි 3යි 1 4 49යි. 49 කියන්නේ 10 පාදේ. එහෙනම් මේ ආපු 49 ඔයා 49 in base 16 divided by 8. 8ෙන් බෙදනවා මේක. 8ෙන් මේක බෙදෙනවා. 8 වරක් මේක ඇතුලේ 8 වරක් කීයක් තියෙනවද 49 තුල? කීයද? 5යි 6යි නේද? ඈ? 6යි 6යි. 48යි. ඉතුරු 1යි. 8 ඒවා කීයක් තියෙනවද 6 තුල? නෑ බිඳුවයි. ඉතුරු 6යි. එතකොට එන්නේ 60 එකයි.
61 දෙන්නේ හරිද? එතන 49යි 10 පදයෙන් 49 ආවා. හරිද උත්තරේ බලන්න? ආපු උත්තරේ හරි සර්. හරිද? ඔයාලට 61 ඇවිල්ලා තියෙනවද? මෙතන ඇවිල්ලා තියෙනවා භාෂිනීට 61 ඇවිල්ලා තියෙනවා. මලීෂාට 61 ඇවිල්ලා තියෙනවා. එහෙනම් උත්තරේ 61යි. උත්තරේ 61යි. හරි ආන් ඒ වගේ උත්තරේ ගන්න ඕනේ. හරි. උත්තරේ 61 එනවා. උත්තරේ 61 එනවා මේක නිවැරදි. දැන් ඒක පැහැදිලි නැති අත උස්සන්න බලන්න. raise hand. ගැටලුවක් කරගන්න එපා. අපි ගණන් ගොඩක් හදනවා. තව ගණන් හදනවා. මේවා තව හදනවා. පැහැදිලි වෙනකන් හදනවා. තව එකක් ගමු අපි. කොච්චර වෙලා ගියත් කමන්නේ. මේ ගන්නේ binary to octal. හරි. කොහොමද සංඛ්‍යාව ගන්න බලමු මේක. මේක ආරම්භ බලමු අපි. 1 1 1 1 0 1 දෙකේ පාදේ. හරි බලන්න මේක ගන්න ඩෙසිමල් කරගන්න ඉස්සෙල්ලා. ඩෙසිමල් එක ඔක්ටල් කරන්න බලන්න. අර දීපු ක්‍රමවේද භාවිතා කරලා. කලබල වෙන්නේ නැතුව නිදහසේ කරන්න බලන්න. තනුජා හරිද? නෑ. රයිට් මලීෂා කියනවා 75යි කියලා නේද? හරි මලීෂා කියනවා 75යි කියලා තනූජාත් 75යි කියනවා. බලමු හරි වගේ දෙන්නම ඉතින් 75 කියන්නේ හරි වෙන්න ඕනේ බොහෝ දුරට.
තවත් කියනවා භාෂිනිත් 75 කියනවා සසඳිත් 75 කියනවා. එහෙනම් ගැටලුවන්නේ අපි හදලා බලමු මේ කට්ටියම 75 කියන නිසා අපිටත් මේ සැකයි මොකද මේ හරිද කියලා රයිට් අපි ගන්නවා 1 1 1 1 1 දෙකේ බිඳුව 2 1 2 2 2 3 2 4 2 5 මේ කපලා දානවා. එක වැඩි කිරීම 2 බිඳුව. එක වැඩි කිරීම 2 2. එක වැඩි කිරීම 2 3. එක වැඩි කිරීම 2 4. එක වැඩි කිරීම 2 5. ඊට මේ අතරටත් අපි සුළු කරනවා. එක වැඩි කිරීම 1, එක වැඩි කිරීම 4, එක වැඩි කිරීම 8, එක වැඩි කිරීම 16, එක වැඩි කිරීම 32. ඊට අතරටත් මේක අපි සුළු කරනවා. එතන එන්නේ එක වැඩි කිරීම 1යි 4යි 8යි 16යි 32යි 8යි 16යි 20යි 21කින් එක දැම්ම දෙකක් ඉතුරුයි 3යි 5යි 6යි 61 එනවා 10 පාදයෙන් ඊට පස්සේ 61 10 පාදයෙන් බෙදෙනවා 8න් 8 ඒවා කීයද මෙතන 61 7යි 8 වරක් 7 56යි 56යි ඉතුරු 5යි 8 ඒවා නෑ බිඳුවයි ඉතුරු 7යි බොටම් අප් ලියනවා 75 කියලා 8 පාදයෙන් ඉවරද 8 පාදයෙන් 75 නිවැරදි 8 පාදයෙන් 75 නිවැරදි එතකොට මේ ටික මේ තේරුම් ගැනීම ඉතාල වැදගත් වෙනවා හරි ඒකට තවත් ගණන් හැද්දීමට අපිට වෙලා මදි එතකොට මේ හරි එතකොට දැන් අද අපි කරපු වැඩ ටික මේ අද ගණන් හැදුවා අපි මේ ද්විමේය සංඛ්‍යා අෂ්ටක සංඛ්‍යා කෙරුවා අෂ්ටක සංඛ්‍යා ද්විමේය සංඛ්‍යා බවට පරිවර්තනය කෙරුවා. ඒතර මේක කරන්න ගියාම අපිට අතරමැද සංඛ්‍යා පාදයකට යන්න මොකද අපි දන්න යුනිවර්සල් නම්බර් සිස්ටම් එක. විශ්වීය සංඛ්‍යා පාදයේ 10 පාදයේ සංඛ්‍යා. ඒකට ද්විමේය සංඛ්‍යාවක් අෂ්ටමේය සංඛ්‍යාවක් කරන්න ගියාම ද්විමේය සංඛ්‍යාව අෂ්ටමේය සංඛ්‍යාව කරලා අෂ්ටමේය සංඛ්‍යාව තමයි ද්විමේය සංඛ්‍යාව කරන්න ඕනේ. ඒතර ද්විමේය සංඛ්‍යාව අෂ්ටමේය සංඛ්‍යාවක් කරන්න කියනවා ද්විමේය සංඛ්‍යාව දශමේ සංඛ්‍යාවක් කරලා ඒක අෂ්ටමේ සංඛ්‍යාවක් කරන්න ඕනේ. ඒකට මේකෙදි චුට්ටක් අමාරුයි වැඩි. මොකද ඕකට තියෙනවා කෙටි ක්‍රම තියෙනවා. ඔකට කෙටි ක්‍රම තියෙනවා. විභාගෙට ඉස්සෙල්ලා අපි මේ කෙටි ක්‍රම ටික කියලා දෙනවා. ඒතර ඔයාලට ටක් ගාලා වේගෙන් මේක කරන්න පුළුවන්. මොන කෙටි ක්‍රමේ කරන්න ගියත් ඔයා මේ ටික කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒක තමයි කෙටි ක්‍රම අපිට අවබෝධ වෙන්නේ. නැත්නම් කෙටි ක්‍රම කොච්චර කියලා දුන්නත් මේ අවබෝධයක් වෙන්නේ නැහැ. මොකද මේ දීර්ඝ ක්‍රම මේ වගේ ක්‍රම වලින් ගණන් හදලා නැත්තම්. ඒකට අපි පුළුවන් තරම් මේකෙදි ගණන් හදන්න ඕනේ. හදලා ලොකු මුත්ත ශක්තියක් ගන්න ඕනේ මේ ගණන් ඉන්ටර්කන්වර්ෂන්ස්. හරි. මේ සංඛ්‍යාව බවට පරිවර්තනය කිරීම මේ සංඛ්‍යාව බවට පරිවර්තනය කිරීම ටක්කල් වලට කරන්න පුළුවන් වෙනවා. හරි. මේ මට්ටමට අපහම අපිට කිසි බයක් නැතුව මේකේ මේ විශිෂ්ට සාමර්ථයක් ගන්න පුළුවන්. අපි IT කරලා විශිෂ්ට සාමර්ථයක් නැතත් අපි අමාරු විශයක් කරලා තියෙනවා. අපේ ප්‍රසාරණ ශක්තිය ගොඩක් වැඩි. හරි. ඒ නිසා ඔයාලා මතක තියාගන්න මේ ටික අමාරුයි කියලා නම් කිසිම කෙනෙක් හිතන්න එපා. මේ මෙතන ටික ගැටලුවක්. නේද? මෙතන ටික ගැටලුවක්. කීප දෙනෙක් අඩු වෙලා ඉන්නේ. හරි. එහෙනම් මේ
ඊළඟ දවසේ අපි තවදුරටත් ගණිතය හදාගෙන යනවා. අර විධිමත් නෝට් එකක් පොඩ්ඩක් දෙනවා ගණන් හදාගෙන යනවා. ඊට පස්සේ අපිට ලොජික් ගේට්ස් තියෙනවා. කලබලයක් වෙන්න දෙයක් නැහැ. දැන් මේ ටික හදලා ඊට පස්සේ ප්‍රශ්න පත්‍ර ටිකක් සාකච්ඡා කරලා නිවාඩු කාලවලත් අපි වැඩ ටික කරනවා. හරි ඔන්ලයින්. එතකොට මේ එන මාසේ මුල් සතියේ ඉඳලා අපි මේ IT පන්ති මෙහි ආයතනෙත් පටන් ගන්නවා. ඉරිදා 1 ඉඳලා 3 වෙනකන් සිංහල මාධ්‍ය පන්ති 3 ඉඳලා 5 වෙනකන් ඉංග්‍රීසි මාධ්‍ය පන්ති කරනවා. හරි. ඉරිදාට. එතකොට දන්න ඉන්නවනම් කියන්නේ සෙනසුරාදා උදේ 8:10 සිංහල මාධ්‍ය 11 වසර පන්ති ICT තියෙනවා. 10-12 ඉංග්‍රීසි මාධ්‍ය ICT පන්ති තියෙනවා. ඔන්ලයින් පන්ති ටිකත් ඔහොමම යනවා. හරි කැමතිද එන්න පුළුවන් මේ භෞතික පන්ති කාමරයට ඇවිල්ලා වැඩ කරන්න. හරි. වෙන සියලු දෙනාටම සුබ රාත්‍රියක්. මම එහෙනම් මේ පන්තියෙන් සමුගන්නවා. අපි නැවත හමු වෙන්නේ ලබන ඉරිදා